අයවැය අවස්ථාවේදී ඉල්ලීමක් කළ තිබුණා මන්ත්‍රීවරු වරාය අමාත්‍යාංශයේ අයවැය ශිෂ්‍යයේදී ඡන්දය ලබා දෙනවා. හැබැයි වරාය කොහොමද තියෙන්නේ? වැලි පිරුණහ වැලිවත් කියන්නේ කොහොමද? ඊළඟට නැගෙනහිර පර්යන්තය, බටහිර පර්යන්තය, එහි කන්ටේනර්ස් ක්‍රියාත්මක කරන්න මොන ආකාරයටද කියන එක සියලු දේ දැක බලා ගන්න අවශ්‍යයි. මොකද අපිත් මන්ත්‍රීවරු හැටියට මේක ලොකු ආසාවක් තියෙනවා මේ බලා ගන්න. ඉතින් දෙහෙරත් මන්ත්‍රීතුමාටත් මම ආරාධනා කළා. පාරංචි පදුමන්නා මතුමාට ආරාධනා කළා. ඒ වගේ මන්ත්‍රීවරු ගණනාවකට මම කිව්වා එන්න මේ බලන්න අපි මෙන්න මෙහෙම නිරීක්ෂණ චාරිකාවක් දාලා තියෙනවා. එක අයෙක් අපිට ආරංචි විදියට දුරකථන ඇමතුමක් ගන්නවා හා සමානව තමයි ඒ ස්ථානයේ ආරක්ෂාවට බාධා වෙන දේ. රහසිගතව වීඩියෝ කරලා බාර දීලා තියෙනවා. අරගල වලටත් මෙන්න විදිය සූක්ෂම විදියට තමයි කුමන්ත්‍රණකාරීව පෞගේ කාලේ මේ රට විනාශ කරන්න කුමන්ත්‍රණය කළා. ඒ ජනතාව මුලාවේ දාන්න විවිධ බොරු ජනතාව වෙත ප්‍රචාරය යවුවා. ඉතින් මේවා පෞද්ගලිකව මම ගෙවලා මේ බිල් සියල්ලම ගෙවලා තමයි අරගෙන තියෙන්නේ. අපි පාටි දාන්න නෙමෙයි ගියේ නිරීක්ෂණ චාරිකාවක් ගියේ. අර මේ මෙන්න මේක තමයි මෙතන බෝතල් ටිකක් තියලා වෙන වෙලාවක නැති අරගෙන මොන හරි කපල් කරලා දාලා වෙන්න පුළුවන් මලගෙන් හවුවා මොනවද පාටි කියලා. සාමාන්‍යයෙන් එහෙම දුන්නත් අරදිද? වගේ පෞද්ගලික මුදලින් එහෙම සංචාරයක් යනවා නම් මම කැමති නම් ඒක මට දෙන්න පුළුවන්. සිද්ධිය කාලා බීලා ඉන්න බැරි ගේ ඇතුලේ වෙනසෙල්ලම් එළිය වෙනසෙල්ලම් වගේ කරන අය තමයි කුහකේ තමයි ඔය මේවා දාලා පහුගිය දවස්වල මේ ඊපරේද මාධ්‍ය හරහා පිපුවේ. අනිවාර්යෙන් ඔහුට විරුද්ධව අපි CID පරීක්ෂණයක් පවත්වන්න ආරම්භ කරනවා. ඒකෙන් සාධාරණ කිෂ්ඨ කරන්න කියලා පොලිස්පතිතුමාට පවසනවා. මේ පුද්ගලයාට විරුද්ධව වෙනම වරාය සභාපතිවරයාට දැනුම් දෙනවා. පරීක්ෂණයක් පවත්වල වහාම සේවය අත්හිටුවන්න කියලා. දැන් පුතුමා අගවනේ කීයද කියලා? 3 ලක්ෂ සම්පූර්ණ මුදල. මම 1 ලක්ෂ 3 කට ආසන මුදලක්. ඒ තෙල් ඇරෙන්න රුපියලක වියදමක් වරායෙන් සිදුනේ නැහැ. අනිත් එක මෙතන ඉන්න පාර්ලිමේන්තු මන්ත්‍රීවරු ඇමතිවරු හොඳ කූස්වල ගීවයි. ඈ මේ ඇහිලා වරායේ පැවති මෙම සාදේ සම්බන්ධයෙන් අද පාර්ලිමේන්තුවේදීද වාද විවාද ඇති වුණා. වැට් එක හින්දා රටම ෆ්ලැට් වෙලා නැති ඉන්නේ. හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ මැතිතුමා ඇතුළු මේ කණ්ඩායමක් මුහුද මැද ලොකු පාටියක් දාලා කොහොමද රජයේ මුදල් වැය කරලා ඒවට ඉන්ධන වැය කරලා කොහොමද මෙහෙම මුහුද මැද පාටි දාන්නේ? බංකොලොත් රටක විස්කි ගෙනල්ලා කෑම බීම් ගෙනල්ලා වරායේ ආපන ශාලාවෙන් ආහාර පාන ගෙනල්ලා මේ බොරුවක් නෙවෙයි. මේ ලංකා ගමනාගමන මණ්ඩලෙන් මං හිතන්නේ මොකද සැපරිනායකතුමා කාලය හරි පොඩක් ඉන්න ඒ යාත්‍රා දෙකට නගින්නට රතුපලසකුත් දාලා තිබ්බා. මේ හැබැයි රෙඩ් කාපට් එක කවුරු දන ගහලා බංකොලොත් රට ඉන්නේ නැහැ. මේක පාප කර්මයක්. ලකුණු දා ගන්න නිකන් තුනේ පන්ති කරගෙන නතර කරමු. විපක්ෂනායකතුමා මෙතන වෙලා ගන්න මාජන් පුතා කටයුතු කරන් මගේ කට වහන්න එපා. ඔබතුමා ඒකට වහන්න මට අවශ්‍ය නැහැ. මේ රටේ පුතා දරුවගේ ඉඳලා ගර්භණී මවගේ ඉඳලා කාරුණ්‍ය ව්‍යාපාරිකයෝ එයාගේ ජන ජීවිත කඩාවැගෙන කොට කොහොමද සහයෝගයෙන් මේ ජනාධිපතිවරයා වරායේ නැවුමක් භාවිතා කරාම කොහොමද පාටි දාන්න? එහෙම මගේ කට වහන්න බෑ. කරුණාකරලා ඒකට උත්තර දෙන්න. හිටපු ජනාධිපතිතුමා තමයි ඔබතුමාගේ සහෝදරිය හොරපසල්ලි මාරු කරනකොට බේරගන්න කට ඒක මහජන ආරක්ෂක ඇමති තිරාණාලස් මැතිතුමාගෙන් අහන්න කවුද කොටින්ට සල්ලි දුන්නේ? කාගේ සල්ලිද දුන්නේ? මගේ සහෝදරියවත් මමවත් මගේ පවුලේ සමාජිකින්වත් මේ හොර සල්ලි කොහොම වැරදියට කතා කරන්න එපා. එතකොට මට තමුන්නාස ගැන කියන්න පුළුවන් මේ රටේ ලෝකෙ සිදුවන උණුසුම් දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.